විශේෂයෙන් පහුගිය කාලයේ පහුගිය පාලන සමයන්හිදී සිද්ධ වෙච්චි මහා අලකලංචි, ඒ වගේම දේශපාලකයන් තමන්ගේ දේශපාලන බලය භාවිතා කරමින් සිදු කරපු අකටයුතුකම් සම්බන්ධයෙන් දිගින් දිගටම අපි හෙළිදරව් කිරීම සිද්ධ කරනවා. එතකොට අද දවසේදී සිවිල් බුද්ධි පෙරමුණ විදිහට අපි සිද්ධ කරන්න යන්නේ මේ වගේ හෙළිදරව් කිරීමක්. මම හිතන විදිහට රජය මේ සම්බන්ධයෙන් තාම දැනුවත් නෑ. ඒ දැනුවත් කිරීමේ අරමුණ පෙරදැරි කරගෙන තමයි මේ හෙළිදරව් කිරීම කරන්නේ. ගම්පහ ප්‍රදේශයේ බැලුම් මහර අවට ඒ බැලුම් මහර පාර සීමා පාර අයිනේ අන්නාසි කඩ තියෙනවා ඔබ දැකලා ඇති. එතකොට අන්නාසි කඩ මේ අන්නාසි කඩ කිහිපයක් රජයට අයිති කරගෙන රජයේ වියදමෙන් ගොඩනගලා තියෙනවා. හැබැයි දැන් කඩ භාවිතා කරනවා. ඒ කඩවල හිමියන් සත පහක්වත් රජයට ගෙවන්නේ නෑ. මේක තමයි හෙළිදරව්ව. එතකොට මෙන්න මේ කතාව ආරම්භ වන්නේ 2014 ජූනි මස 23 වෙනිදා නිකුත් කරපු අතිවිශේෂ ගැසට් පත්‍රයක් හරහා. මේ ගැසට් එක අංක 1868 ඇල ඉරක් 4 කියන ගැසට් එක නිකුත් කරලා තියෙන්නේ 20.14 6.23 වෙනි දවසේ. එතකොට මේක පෙන්නුම් කරලා තියෙන්නේ ගම්පහ දිස්ත්‍රික්කයේ ගම්පහ ප්‍රාදේශීය ලේකම් කොට්ටාසයේ මැදපත්තුව සුළු කොට්ටාසයේ බැලුම්මහර ගමේ කියලා ඔන්න ඒ පාර අයිනේ තියෙන ඉඩම් කට්ටි වල විස්තර ටිකක් තියෙනවා. මේන්න මේ ඉඩම් කට්ටි ටික රජයට පවරා ගැනීම සඳහා නිකුත් කරන අතිවිශේෂ ගැසට් පත්‍රයයි කියලා තියෙන්නේ. දැන් මේකේ කාරණාව හේතුව විදිහට දක්වලා තියෙන්නේ මහජන කටයුත්තක් සඳහා කියලා. අපි දැන් බලමු මොකද්ද මේ ක්‍රියාත්මක වෙච්ච මහජන කටයුත්ත. එතකොට මෙතන මේ වන විටත් අන්නාසි කඩ ටිකක් තිබිලා තියෙනවා. අන්නාසි වෙළඳාම සාර්ථකව කෙරිලා තියෙනවා. එතකොට මේ කාලේ හිටිය දේශපාලඥයා පරිසර ඇමති විදිහට කටයුතු කරපු අජිත් මාන්නප්පෙරුමගේ හෙංචයියන්ට මේ අන්නාසි කඩ අත්පත් කර දීම උදෙසා ගහපු ප්ලෑන් එකක් තමයි මෙන්න මේ 18 68 ඇල ඉරක් 4 කියන ගැසට් පත්‍රය. මෙන්න මේ ගැසට් පත්‍රය හරහා මේ පාර අයිනේ තිබිච්චි ඉඩම රජයට පවරාගෙන මේ ඉඩම ඇතුලේ අන්නාසි කඩ 16ක් හදනවා. අන්නාසි කඩ 16ක් හදලා ඒ ප්‍රදේශවාසීන් යයි හැඟවෙන්න අන්නාසි කඩ දෙකක් දෙනවා. ඉතුරු 14ම දෙන්නේ කාටද? අජිත් මාන්නප්පෙරුමගේ හිතවතුන්ට, අජිත් මාන්නප්පෙරුමගේ හෙංචයියන්ට. දැන් මේ කඩ ටික දීලා 2014 ඉඳලා මේ වන විට වසර 12ක් ගෙවිලා තියෙනවා. මම අහන ප්‍රශ්නය තමයි මහජන කටයුත්තක් සඳහා කියලා ඉඩම් පවරගෙන රජයට තමන්ගේ දේශපාලන හෙංචයියන්ගේ මනදොල සපුරා දෙන්න රජයේ වියදමින් අවම වියදම කෝටි 15ක් කරලා තියෙනවා මේ කඩ ටික එලි කරන්න, කඩ ටික හදන්න, ඒ වගේම මේ ඉඩම් පවරා ගැනීමට ඒ සර්වේ වැඩ කටයුතු ඒ සියලු දේවල් සඳහා. ඊට පස්සේ තමන්ගේ හෙංචයියන්ට දීලා මේ වන විට කොච්චර ආදායමක් රජය ලැබලා තියෙනවද? මම කිව්වොත් ඉතින් සත පහක ආදායමක් ලැබලා නෑ කියලා ඔබ පුදුමයට පත් වේවි. ඒ විදිහට තමයි මේ ත්‍රාඩ දේශපාලඥයෝ 2014 වර්ෂයේදී ඒ මෛත්‍රී රනිල් යුගයේදී තමන්ට තියෙන බලය මේ විදිහට භාවිතා කරලා මේ රජයට පාඩු සිද්ධ කළේ. එතකොට මේ විදිහටවත් ලංකාව තියෙනවා කියන එක ගැන අපි ඇත්තටම සතුටු වෙන්න ඕනි. වර්තමාන ජනාධිපතිතුමා ඉතාම හොඳින් මේ වංචා දූෂණ සම්බන්ධයෙන් වංචා දූෂණ වලට එරෙහිව කටයුතු කරනවා. ජනාධිපතිතුමනි, ඔබතුමාගේ ගෞරවනීය අවධානය පිණිසයි අපි මේ කියන්නේ. ඔබතුමාට මේක ඉතා නුදුරේදී අපි ලිඛිතව දැනුම් දෙනවා. ඒ වගේම තමයි පැහැදිලිවම මේක අල්ලස් පනත යටතේ, අලුත් අල්ලස් පනත යටතේ දූෂණය නැමැති වරදට අහු වෙනවා. රජයට පාඩු සිද්ධ කිරීමක් තමයි කරලා තියෙන්නේ. එතකොට අජිත් මාන්නප්පෙරුම තමන්ගේ දේශපාලන බලය අවභාවිතා කරමින් තමයි මෙන්න මේ කටයුත්ත කරලා තියෙන්නේ. රජයෙන් අපි ඉල්ලා සිටින්නේ, අපි ඉදිරියේදී ලිඛිත පැමිණිල්ලක් සිද්ධ කරනවා. ඒ ලිඛිත පැමිණිල්ල හරහා වහාම මේ ගැසට්ටුව අවලංගු කරලා මෙතන රජයට පාඩුවක් වෙලා තියෙන්නේ. අවශ්‍ය නම් නැවත වතාවක් පෞද්ගලික අංශයට අවශ්‍ය නම් මිලදී ගැනීම සඳහා වෙනත් ක්‍රමවේදයක් හදන්න. ඒකට අපේ කිසි ගැටලුවක් නෑ. ඒගොල්ලෝ වියදම් කරලා තම තමන්ගේ මුදලින් කඩ කරනවට අපිට කිසි ප්‍රශ්නයක් නෑ. හැබැයි මේ පෞද්ගලිකව ලාභ ලබන්නයි රජයෙන් ගෙවන්නයි එහෙම කොහෙවත් නීතියක් නෑ. අර සමෘද්ධි සහනාධාරය දෙනවා, සෞඛ්‍ය පහසුකම් නොමිලේ දෙනවා. ඒක වෙනම කතාවක්. රටේ සමස්ත පොදු මහ ජනතාවට ලැබෙන දෙයක් ඒක. හැබැයි මේ රජයේ වියදමින් කඩ හදලා පෞද්ගලිකව දේශපාලන හෙංචයියන්ගේ මනදොල සපුරා දෙන්න ලෑස්ති වෙනවා නම්. එව්ව ලෑස්ති නෑ. මේ ආණ්ඩුව එව්වට ලෑස්ති නෑ. මේ මිනිස්සු එකතු වෙලා මේ ආණ්ඩු හදලා තියෙන්නේ, මේ මාලිමා ආණ්ඩු හදලා තියෙන්නේ මේ වගේ මේ දේශපාලන හෙංචයියන්ගේ වැඩ කරන්න නෙමෙයි. එව්ව කරගන්න පුළුවන් ඒ කාලේ ගිහිල්ලා. ඒ කාලේ ඕනි විදිහට කළානේ දැන්. දැන් ඇති. කරුණාකරලා එව්ව නවත්තන්න. ඉදිරියේදී ජනාධිපතිතුමාට මේ සම්බන්ධයෙන් අපි දැනුවත් කරනවා. සියලුම විස්තර අපි ගාව තියෙනවා. බැලුම් මහර පාර අයිනේ ඔයගොල්ලොත් යනකොට බලාගෙන යන්න. කඩ 16ක් තියෙනවා. පාරෙන් කොළඹ ඉඳලා නුවර පැත්තට යනකොට පාරෙන් දකුණු අත පැත්තේ තමයි තියෙන්නේ. එතකොට ඒ අවට තව අන්නාසි කඩ තියෙනවා. ඒගොල්ලන්ට නෙමෙයි මම මේක කියන්නේ. එතකොට ඒ 2014 වෙනිට ඒ අන්නාසි කඩවල මොකද ඒ හරිය දිගටම අන්නාසි බවන වතු තියෙන්නේ. ඒ වතු වලින් කෙලින්ම නෙලාගත්තේ අස්වැන්න පාරට තමයි ගේන්නේ. තාමත් ඉහළ අලෙවියක් තියෙනවා. එතකොට මේ අලෙවිය රුස්ස ගන්න බැරි වෙච්චි අර දේශපාලන හෙංචයියෝ තව වෙනම කඩපේලියක් හදලා පාරෙන් දකුණු අත පැත්තේ වෙලකට ආසන්නව කඩපේලියක් හදාගෙන තියෙනවා. හැබැයි ඒක රජේ. රජේ වුණාට සත පහක් ගෙවන්නේ නෑ මේ වෙනකොට රජයට. එතකොට අපි කරුණා කරලා කියන්නේ මේ සත පහක්වත් ආදායමක් නැති එව්ව රජේ තියාගෙන යන්නත් නෑ. කරුණාකරලා පෞද්ගලික අංශයට මේක විකුණලා දාලා ඒගොල්ලන්ට ඒගොල්ලන්ගේ වියදමින් මේ වැඩේ කරගෙන යන්න කියලා දෙන්න රජය මැදිහත් වෙන අවශ්‍යතාවයක් නෑ. මොකද සත පහක්වත් ආදායමක් නැති දේවල් රජය කළා වැඩක් නෑනේ. අනිත් එක මීට කලින් මේක පෞද්ගලිකව තිබිච්චි පවරා ගැනීමක් තමයි කරලා තියෙන්නේ. ඉතින් නැවත වතාවක් ඒගොල්ලන්ටම දීලා ඒ විදිහටම කරගෙන යන්න ඉඩ දුන්නා නම් හරි කියන එක තමයි සිවිල් බුද්ධි පෙරමුණ විදිහට අපි කියා සිටින්නේ. ඒ වගේම අල්ලස් හෝ දූෂණ විමර්ශන කොමිෂන් සභාවට දූෂණය නැමැති වරද යටතේ මේ චෝදනාව ගොනු කරන්නත් අපි බලාපොරොත්තු වෙනවා. එතකොට ඉතින් අජිත් මාන්නප්පෙරුමට වගකීම ගන්න වෙනවා. මේකට කට උත්තර දෙන්න වෙයි. ඇයි මෙහෙම දෙයක් කළේ කියන එක සම්බන්ධයෙන්. ස්තුතියි.